විමේෂා බයික් එක යතුර වෙනවකෝ. ආ අද කොහේ යන්නද? පොඩි ගමනක් ඉතින්. ආ අදත් ගිහින් එනවකෝ. විමයා අද වාටි ඕකේ නේ. නැතුව ඉතින් අද රෑටත් එනවා සෙට් එකම. ඔව් නියමයි නියමයි ඈ. සුපිරියක්. හෙලෝ. මහත්තයා, ඔයාගේ වාහන තුනේ ෆිනෑන්ස් එක ඇරියස් වෙලා තියෙන්නේ. මෙහෙම ගියොත් නම් අපිට ඩිසිෂන් එකක් ගන්න වෙනවා. අනේ මට තව මාස දෙකක් දෙන්න පුළුවන්ද? මගේ බිස්නස් ඔක්කොම හිර වෙලා තියෙන්නේ. මං අනිවාර්යයෙන්ම සල්ලි දාන්නම්. සොරි මහත්තයා, ඇත්තටම එහෙම නම් කරන්න විදිහක් නෑ. මොකද ඔයාගේ ෆිනෑන්ස් එක ඇරියස් වෙලා තියෙන්නේ මාස 6ක ඉඳන්. කරදරයක් වුණා කියලා ආරංචියක් ආවා බං. මොකෝ බං දැන් තත්ත්වේ? ඔව් බං. වාහන ටිකත් ඔක්කොම අරන් ගියා බං ෆිනෑන්ස් එකෙන් ඇවිල්ලා. බිස්නස් ඔක්කොම හිර වෙලා බං. හිතා ගන්නවත් බෑ ඔය. එහෙම තමයි බං. මිනිස්සුන්ට අමාරු කාලේ එනවා. කොල්ලෝ ටික ආවේ නැද්ද බං? උන් කවුරුත් දැන් මාව ගණන් ගන්න නෑ බං. මේ වගේ වෙලාවක උඹ ආපු එක මට නම් ලොකු දෙයක් බං. ඇත්තටම උඹ මාරම යාළුවෙක්. උඹ ඔය වැඩි හිතන්න එපා බං. අපි හිමීට නැගිටලා ආයේ ගේමක් ගහමු. උඹට මං ඉන්නවා. මට ඒ වචනේත් ඇති බං. හොඳ යාළුවෝ තමා සැහෙන දුන්නේ වදේ. මං කටු කෑවේ උඹ කන්ඩ ඕනි හින්දයි මදේ. ඒ යාළුකම කවදාවත් නෑ.